යූරියා නිෂ්පාදනයේදී ඇමෝනියා සහ කාබන් මොනොක්සයිඩ් අමුද්‍රව්‍ය ලෙස භාවිත වේ. යූරියා නිෂ්පාදනය කරනකොට අමුද්‍රව්‍ය විදිහට භාවිත වෙන්නේ ඇමෝනියා සහ කාබන් ඩයොක්සයිඩ්. එතකොට ඇමෝනියම් කාබමේට් හැදෙන්නේ. ඒ නිසා පළවෙනි ප්‍රකාශය යූරියා නිෂ්පාදනයේදී ඇමෝනියා සහ කාබන් මොනොක්සයිඩ් අමුද්‍රව්‍ය ලෙස භාවිත වේ කියන එක වැරදි. දෙවෙනි ප්‍රකාශය ඇමෝනියා සහ කාබන් මොනොක්සයිඩ් ප්‍රතික්‍රියා කර සෑදෙන ඇමෝනියම් කාබනේට් වියෝජනයේ වී. දෙවෙනි ප්‍රකාශයත් වැරදි. පළවෙනි ප්‍රකාශයත් වැරදි, දෙවෙනි ප්‍රකාශයත් වැරදි. ඒ නිසා ප්‍රශ්න නිවැරදි පිළිතුර අංක 5. යූරියා නිෂ්පාදනයේ පළවෙනි පියවර වෙන්නේ ඇමෝනියා කාබන් ඩයොක්සයිඩ් සමග ප්‍රතික්‍රියා කර ඇමෝනියම් කාබමේට් සෑදීම. ඇමෝනියම් කාබමේට් වියෝජනය කිරීමෙන් යූරියා ලබා ගන්න පුළුවන්.